බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත අගුරුකුල වෙසක් කලාපය දසවන වරටත් පවත්වන ලබන වෙසක් පුන් පොහොය යෙදෙන වෙසක් මස එනම් 2025 වූ වෙසක් මස 12 වන දින සිට 17 වන දින දක්වා හකුරු කුඹුර පුරාණ විහාරස්ථානය කේන්ද්‍ර කොට පැවැත්වේ. පහන් සිතින් නැරඹිය හැකි දර්ශනීය තොරණ, වෙසක් පහන් කූඩු, බැතිගී සමගින් අනේකවිධ පින්කම් රැසකට දායක ව බුද්ධාලම්බන ප්‍රීතිය උපදවා ගැනීමට ඔබ සැමට බැති සිතින් ආරාධනා.